පංචතන්ත්‍රයේ කතාවක් තියෙනවා මිත්‍රා ශර්මා කියලා බ්‍රාහ්මණෙක් ගැන. ඒ බ්‍රාහ්මණයා දවසක් එළුවෙක් වෙළඳපොලෙන් මිලදී අරගෙන මේ එළුවව ගෙදර අරගෙන යනවා. යනකොට මගදී හොරු රංචුවක් දකිනවා මේ බ්‍රාහ්මණයා මේ එළුවව කරේ තියාගෙන එනවා. දැකලා හොරු ටික හිතනවා මේ එළුවව අපි පැහැර ගන්න ඕනේ කියලා. පැහැර ගන්න ඒගොල්ලෝ මේ එළුවට පහර දෙන්නේ මේ බ්‍රාහ්මණයට පහර දෙන්නේ නැහැ. බොහොම සරල උපක්‍රමයක් තමයි පාවිච්චි කරන්නේ. ඕන් කරන්නේ හොරන්ජේ හොරු 4 දෙනෙක් ඉන්නවා. පළවෙනි හොරා ඔන්න දැන් එක හන්දියක නතරලා ඉන්නවා. මේ බ්‍රාහ්මණයා එළුව උස්සගෙන එනකොට. එළුව අරගෙන එන බ්‍රාහ්මණයාගෙන් හොරා අහනවා ඇයි බ්‍රාහ්මණතුමනි ඔබතුමා මේ බල්ලෙක් කරේ තියාගෙන යන්නේ කියලා. මේ බ්‍රාහ්මණයා කියනවා පිස්සුද බල්ලෙක් නෙවෙයි මං ගියේ කරේ තියන්නේ එළුවෙක් කියලා දැන් පාස් කරගෙන යනවා. ටික දුරක් යනකොට ඔන්න දෙවෙනි හොරත් ඉන්නවා තවත් හන්දියක. ඒ හොරත් අහනවා බ්‍රාහ්මණතුමනි ඔබතුමාට පිස්සුද? ඇයි මේ බල්ලෙක් කරේ තියාගෙන යන්නේ කියලා. දැන් නම් බ්‍රාහ්මණයට පොඩ්ඩක් අප්සෙට් වැඩි. ඒත් ඉතින් මේ එළුවෙන්නේ කරේ තියන්නේ කියලා හොඳට එළුව දිහා බලලා යනවා. තව ටික දුරක් යනකොට තුන්වෙනි හොරත් ඒ කතාවම කියනවා. දැන් නම් බ්‍රාහ්මණයට සෑහෙන සැකයි වැඩි. මොකද දැන් තුන් දෙනෙක්ම කිව්වනේ මේ බල්ලෙක් කරේ තියන්නේ කියලා. ඒත් කමක් නැහැ ඉතින් එළුව කරේ තියාගෙන යනකොට අන්තිමට හතරෙනි හන්දියේදී හතරෙනි හොරත් හම්බෙලා කියනවා ඇයි බ්‍රාහ්මණතුමනි ලැජ්ජ නැද්ද මේ බල්ලෙක් කරේ තියාගෙන යන්න බ්‍රාහ්මණෙක් කියලා. ඉතින් හොරා බ්‍රාහ්මණයා මොකද කරන්නේ දැන් හොඳටම අප්සෙට් දැන් වැඩේ ෂුවර් හතර දෙනෙක්ම කිව්වා මේක බල්ලෙක් කියලා. එළුව විසිකලා දාලා බ්‍රාහ්මණයා ගෙදර යනවා. හොරු ටික ඇවිල්ලා එළුවව අරගෙන අල්ලගෙන ගිහිල්ලා මස් කරලා කනවා. දැන් ওই කතාව ඔබතුමාලට මොකද මතක් කරන්නේ? ඔයිට සමාන සිද්ධිය ලංකාවේ 2015 සිද්ධ වුණේ නැද්ද? පහුගිය කාලේ 2009 යුද්ධය අවසන් කරායින් පස්සේ මේ රට ඉතාමත්ම වේගයෙන් සංවර්ධනය වෙමින් පවතින වෙලාවක අවුරුදු 30ක් තිස්සේ යුද්ධය නිසා අපිට කර කියා ගන්න බැරි වෙලා තිබිච්ච දේවල් අපි අත්පත් කරමින් ගන්න ඉන්න වෙලාවක අපේ ජාතියේ අහිමි වෙලා තිබිච්ච ගෞරවය නැවතත් අපි ගොඩනගමින් ඉන්න වෙලාවක අපේ අහිමි වෙලා තිබිච්ච සිහින නැවතත් අත්පත් කරගෙන ඉන්න වෙලාවක ඒ ගමන වෙනුවට අපේ රටේ සිද්ධ වෙන්නේ හොරකම දූෂණය කියලා නැවත අපිට කියනකොට අර එළුවා නෙවෙයි කරේ ඉන්නේ බල්ලා කියලා රැවටිච්ච බ්‍රාහ්මණයා වගේ අපේ කට්ටියගෙනුත් 62ක් ඒ කතාව විශ්වාස කරලා අර උදා කරගෙන හිටපු සියලු සංවර්ධන කටයුතු අමතක කරලා මේ රටේ වෙනසක් කරා ඔබට මතක ඇති. ඒකත් මේ පංචතන්ත්‍රයේ තියෙන කතාව වගේම දෙයක්. ඕක ලෝක ඉතිහාසයේ පුරා හැමතිස්සෙම වෙලා තියෙනවා. අර ගොබල්සුත් කිව්වනේ ඕනෑම දෙයක් නැවත කියනකොට මිනිස්සු විශ්වාස කරනවා කියලා. ඒ වගේ අපේ මිනිස්සු කතන්දර වලට රැවටිලා අපේ රටේ අර ඉදිරියට යමින් තිබුණු ගමනක් වෙනස් කරගත්තා. හැබැයි ඒකට අපි දොස් කියන්න හොඳ නැහැ. ඒ 62 ලක්ෂයටම හැමතිස්සෙම කියන දේක් තමයි වරදක් කියන්න හොඳ නැහැ. මොකද මේ මිනිස්සුත් මේ වෙනස කරේ අවංක චේතනාවෙන්. ඔබතුමාලා අතර සමහර ඉන්නවා ඇති. ඒ වෙලාවේ වෙනස කරන්න ඡන්දය දුන්න අය. එහෙම ඉන්නවනම් ඔබතුමාලට අපි දොස් කියන්න හොඳ නැහැ. මොකද ඔබතුමාලා ඡන්දය දුන්නේ එහෙම නැත්නම් ඒ 62 ලක්ෂය ඡන්දය දුන්නේ වෙනසක් සඳහා යහපත් චේතනාවයි. මොකද යහපත් චේතනාව අර ඒගොල්ලෝ විශ්වාස කරපු එළුවා නෙවෙයි බල්ලා කියලා විශ්වාස කරානේ. හොරකම මරකම විතරක් කරන ආණ්ඩු වෙනස් කරලා දූෂණයෙන් තොර හොරකමෙන් තොර ආර්ථික සංවර්ධනය කර හැකි පිරිසිදු පාලනයක් පත් කරගන්න තමයි මේ මිනිස්සු ඡන්දය දුන්නේ. අවාසනාවකට වගේ ඒ පිරිසුදු චේතනාවෙන් දුන්න ඡන්දය අපතේ ගියා. මොකද අපි සියලු දෙනාම අද දන්නවා අපිට වැරදිලා තියෙන්නේ කියලා. ඒක කියන්නට අපිට ලොකු අර්ථකථන අවශ්‍ය නැහැ. සාක්කුවට තට්ටු කරලා බැලුවාම වෙළඳ පොළට ගිහිල්ලා වෙළඳ පොළේ මිල දිහා බැලුවාම පත්‍රයක් කියවලා බැලුවාම රූපවාහිනිය බැලුවාම අපි දන්නවා වෙන්නේ මොකද්ද කියලා. එක පැත්තකින් ආර්ථිකය සම්පූර්ණයෙන්ම කඩා වැටෙනවා. අද 107යි ගානක සංවර්ධන වේගයක් තිබිච්ච ලංකාවේ ආර්ථික වර්ධන වේගය 2015 2016 2017 වර්ෂවලට 7යි 8යි වර්ධන වේගයක් සැලසුම් කරලා තිබිච්ච රට 2016 ආර්ථික සංවර්ධන වේගය 4.4යි. රුපියල 15%කින් බාල්දු වෙලා.
විදේශ ආයෝජන එන්නේ නැහැ. රටේ බෝක්කුවක්වත් හැදෙන්නේ නැහැ. රැකියා දසලක්ෂයක් දෙනවා කියලා ආපු ආණ්ඩුව තියෙන රක්ෂත් පළවෙනි අවුරුදු දෙක තුල 4,76,000 නැති කරගෙන තියෙනවා මහ බැංකු වාර්තාම අනුව. මහ බැංකු වාර්තාව 2014 තියෙන රැකියා ගානයි 2016 රැකියා ගාන දෙක සංසන්දනය කරාම ඔබතුමාලට පෙනේවි 4,76,000 රැස්සක් අඩු වෙලා තියෙනවා. මොන ආර්ථික දර්ශකයේ දිහා බැලුවත් ඒ ආර්ථික දර්ශකවල තියෙන්නේ කඩාවැටීම. ආර්ථිකය විතරක් නෙවෙයි හැම පැත්තෙම කළමනාකරණය කඩාවැටිලා. අද මේ රටේ ඔබතුමාලා දන්නවා කුණු ටිකක්වත් එකතු කරගන්න බැරි රජයක් අපිට අවිල්ලා තියෙනවා. 2015 මුල කාලේ ඒ කියන්නේ 2015 මුල කාලේ ලංකාව කොළඹ නගරය ආසියාවේ වේගයෙන්ම දියුණු වන නගරය වශයෙන් මාස්ටර් කාඩ් විසින් පවත්වපු සමීක්ෂණයකින් තෝරා ගන්න ලැබුවා. අපි පළවෙනියා වුණේ චීනයේ ෂෙන්ගුන් කියන නගරය දෙවනියා කරලා. ඒ කාලේ සංචාරකයෙක් ලංකාවට ආවම ඔබතුමාලා දැකලා ඇති කොළඹ නගරේ වාඩි වෙලා ඡායාරූප ගන්නවා. මොකද ඒ තරම් ලස්සන නගරයක් පිරිසිදු නගරයක් තිබුණා. අද කොළඹ විතරක් නෙවෙයි මුළු රටම ගඳ ගහන අපිරිසිදු රටක් බවට පත් වෙලා අපිට කුණු ටිකවත් කල්පනාකරණය කරගන්න බැරුව. අද ඩෙන්ගු රෝගය කල්පනාකරණය කරගන්න බෑ මේ රටට. ලක්ෂ ඉක්මවලා කියලා කියන වාර්තාගත ඩෙන්ගු රෝගීන් ප්‍රමාණය නමුත් බොහෝ අය කියනවා ඇත්ත ප්‍රමාණය ඊටත් වඩා වැඩි කියලා. අර කවුද කිව්වා වගේ අද අර මේ බුදුහාමුදුරුවෝ අර කාටද කිව්වනේ මේ ගිහිල්ලා මැරිච්ච නැති කෙනෙක් ඉන්න ගෙදරකින් අබහුර කරගෙන එන්න කියලා. දැන් අපිට කියන්න තියෙන්නේ ගිහිල්ලා හොයාගෙන එන්න ඩෙන්ගු රෝගියෙක් හිටපු නැති පවුලකින් අබහුරක් කියලා. හැම ගෙදරම දන්න හැම කෙනෙකුටම ඩෙන්ගු රෝගය වැළපෙනවා. ඒ වගේ හැම පැත්තම රටේ කළමනාකරණය කඩා වැටිලා. ගම් වතුර ආධාර දී ගන්න බෑ. නායාම් වලට ආධාර දී ගන්න බෑ. ශාලාවට අද වෙනතුරු ආධාර දී ගන්න බෑ. මීතර මුල්ලේ කුඩු කන්දට අද වෙනතුරු ආධාර දී ගන්න බෑ. දී ගන්න බැරි ඇයි? රාජ්‍ය සේවකයෝ වැඩ කරන්නේ නැහැ. රාජ්‍ය සේවකයන්ට ආයාචනා කරනවා චක්‍රලේඛන නොසලකා වැඩ කරන්න කියලා රටේ ලොකු ප්‍රධානියෝ. ඇයි ආයාචනා කරන්න වෙලා තියෙන්නේ? රාජ්‍ය සේවකයෝ වාගේ විශ්ත කරන්න එපා. ඇයි රාජ්‍ය සේවකයෝ ඒ තත්ත්වයට පත් කරලා තියෙන්නේ? FCID එක, බ්‍රයිබරි කමිෂන් එක මේ සියලු ආයතන මර්ධනය සඳහා නීතිය නමමින් භාවිතා කරලා පෞද්ගලික කාලයේදී දේශපාලන අපේක්ෂාවන් සඳහා මුළු රාජ්‍ය තන්ත්‍රයම බය කරලා අද රාජ්‍ය සේවකයෝ චක්‍රලේඛන වලින් පිට කිසිම වැඩක් කරන්න නැති තත්ත්වයකට පත් කරලා තියෙනවා. ඒක ප්‍රතිඵලය මොකද්ද? අද කිසිම දෙයකට අප්‍රූවල් එකක් ගන්න බෑ. කිසිම තැනක වැඩක් කරගන්න බෑ. ඒ කාලේ ඔයගොල්ලෝ පුතුවලට මතක ඇති ස්ට්‍රයික් එකක් කරන්න කලින් රාජ්‍ය සේවකයෝ අකුරට වැඩ කරනවා. දැන් ඊළඟට ස්ට්‍රයික් එකක් එනවා කියලා තර්ජනය කරන්නේ අකුරට වැඩ කරලා. අකුරට වැඩ කරා කියලා කියන්නේ මොකුත් වෙන්නේ නැහැ. දැන් අද රියලු රාජ්‍ය සේවකයෝ අකුරට වැඩ කරනවා 365 දවසම. ඒ තත්ත්වයට අපි වත් කරලා තින්නේ. ඒකයි මේ රටේ කිසිම දෙයක් වෙන්නේ නැත්තේ. දැන් අර 62 ලක්ෂය මං කියවනේ ඡන්දේ දුන්නේ මේ දූෂණයෙන් තොර රටක් පිහිටවන්න කියලානේ. මොකද එළුවයි බල්ලයි දෙන්න පටල ගත්තානේ. දැන් දූෂිත රජයන් එළෙව්වේ එළවලා පත් කරගත්තා දූෂණයෙන් තොර රජයක්. මොකද කරේ? මාස දෙකක් යන්න කලින් පෙබරවාරි මාසේ 26 වෙනිදා වෙනකොට ලංකා ඉතිහාසයේ ලොකුම හොරකම කරලා ඉවරයි. ලංකා ඉතිහාසයේ ලොකුම හොරකම මහ බැදුම්කර මංකොල්ලය කරලා ඉවරයි. සරල භාෂාවෙන් කියනවා නම් ආණ්ඩුවෙම ණයට සල්ලි අරගෙන ආණ්ඩුවටම ණයට සල්ලි ඒ සල්ලි ණයට දෙනවා වැඩි පොලියට. ඒක තමයි මහ බැදුම්කර මංකොල්ලය කියලා කියන්නේ. මේක මේ පැහැදිලි කරන්න ලොකු පැහැදිලි කිරීම අවශ්‍ය නැහැ. සරලව කියනවා නම් ආණ්ඩුවේ සල්ලි උදේ අඩු පොලියට අරගෙන ආණ්ඩුවටම හවසට වැඩි පොලියට ණයට දෙන එක තමයි මහ බැදුම්කර මංකොල්ලය කියලා කියන්නේ. ඒක අපි නෙවෙයි කියන්නේ. රජයේ විගණකාධිපතිතුමා කියන්නේ. දැන් ඕක පෙබරවාරි මාසේ වුණා කියලා මහා ලොකු ආందోලනයක් වෙලා ගණන් හදලා සමහර අය කිව්වා බිලියන 145 විතර පාඩුවක් වුණා කියලා ඒ මංකොල්ලෙන් රටට ඍජුව වක්‍ර මාර්ගෙ ඒ හොරකම මේ විදියටම 2016 මාර්තු මාසේ කරා. මිනිස්සු කතා කරන්නවත් නැහැ. මොකද ඒක දැන් පුරුද්දට ගිහිල්ලා. මහා බැදුම්කර මංකොල්ලේ දැන් ඒක නිකන් එදිනෙදා කරන කටයුත්තක් වෙනවා. ඒක තමයි දැන් හොරකම ගැන දූෂණය ගැන කතා කරනවා නම් අද හොරකම දූෂණය ගැන මිනිස්සු කතා කරන්නේ නැහැ. මොකද ඒක සිස්ටම් එකට ගිහිල්ලා. අද ලස්සන කතාවක් කිව්වා මට එක්කෙනෙක්. එතුමා කිව්වා දැන් මේ ආණ්ඩුවේ කට්ටිය බය දිකට හරහාට අත දිගාරලා හොරකම් කරනවා. ඇයි කියලා දන්නවද ආචාර්යතුමා කියලා මගෙන් ඇහුවා. මං අහුවා ඇයි කියලා. දැන් ගිය ආණ්ඩුවේ හොරකම් කරා කියලා සැකපිට බොහෝ දෙනෙක් FCID එකට එමෙ අරන් ගිහිල්ලා දඬුවම් කරනකොට කීප දෙනෙක් සල්ලි තියන අය මං හිතන්නේ ගනුදෙනු බේරලා අහුවෙන්නේ නැතුව බේරුණානේ. ඉතින් මෙතුමලා කරන්නේ පුළුවන් තරම් සල්ලි හොරකම් කරගන්නවා. එතුමලා FCID ගෙනෙන දවසට බේරෙන්න සල්ලි තියෙන්න ඕන නිසා කියන. සමහරවිට ඒක වෙන්නේ නැති හැම තැනම දූෂණය හොරකම
ඉතිහාසයේ කවදාවත් තිබෙච්ච නැති විදිහ වැඩි වෙලා. ඉතින් මේ විදිහට අර බලාපොරොත්තු වෙච්ච දේ නෙවෙයි සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත කන පිට තත්ත්වයක් ඇති වෙලා තියෙන්නේ. මේක තමයි අද තියෙන ආර්ථික සමාජීය දේශපාලන යථාර්ථය. දැන් මම හිතුවා මම ඊට වඩා වෙන පොඩි කතන්දරයක් ඔබතුමන්ලට මගේ කතාවේ කියනවා කියලා. මොකද මේ කතාව ඔබතුමන්ලා නිතරම අහලා තියෙනවා. මම හිතන්නේ මහාන් සමරනායක මහත්මයා දැන් කියපු කතාවත් මම මේ සංක්ෂිප්තව අරගෙන මෙන්න මේ පොඩි කතන්දරයක් කියනවා. කතන්දරයක් කියලා කියන්නේ මේ එක ස්ටෝරි ලයින් එක. මේ අද තියෙන තත්ත්වයට අපිපත් උනේ කොහොමද කියලා. දැන් මෙතුමාගේ කතාවේ මෙතුමා කිව්වා අපේ රටට විරුද්ධව කුමන්ත්‍රණයක් ක්‍රියාත්මක වුණා කියලා. අත් වශයෙන්ම කියනවා නම් 2015 ජනවාරි මාසයේ මේ සිද්ධ වෙච්ච වෙනස පිටිපස්සේ හිටියේ එවකට සිටි විපක්ෂය නොවේ. ඒ පිටිපස්සේ හිටියේ එවකට සිටි විපක්ෂයට වඩා බොහෝ දක්ෂ ඊට වඩා බොහෝ සැලසුම් කළ හැකි වත්කම් තිබිච්ච අදිසි බලවේග රාශියක්. එතුමා කිව්වනේ. දැන් එතුමා කියපු නිසා මම ඔබතුමාලගෙන් අහන්න. ඒ බලවේග මොනවද කියලා ඔබතුමාලට නම් කරන්න පුළුවන්? මම මේක කරන්න මේ වෙලාව යන නිසා. මම දකිනවා ප්‍රධාන වශයෙන් බලවේග 4ක් ඒ වෙලාවේ ක්‍රියාත්මක වුණා. පළවෙනි බලවේගය තමයි දෙමළ ඩයස්පෝරාව. ඔබතුමාලා දන්නවා දෙමළ ඩයස්පෝරාව කියලා කියන්නේ යුද්ධය අවසන් වෙනට විශාල ව්‍යාපාරයක් වෙලා තිබුණා බෙදුම් වාදයට සම්බන්ධ දෙමළ ඩයස්පෝරාව විශාල ව්‍යාපාරයක අයිතිකරුවන් බවට පත් වෙලා තිබුණා. ඩොලර් මිලියන ගණනාවක ආදායමක් වසරට තියෙන ව්‍යාපාරයක්. ප්‍රභාකරන් මැරුණට මේ ව්‍යාපාරය වහන්න ඒගොල්ලෝ ලෑස්ති නැහැ. මේ බිස්නස් එක වහන්න ලෑස්ති නැහැ. ඒ නිසා මේ බිස්නස් එක පවත්වාගෙන යාම සඳහා ඔවුන් මේ ව්‍යාපාරයේ සතුව තිබිච්ච බිලියන ගණනාවක ඩොලර් බිලියන ගණනාවක මුදල් වලින් කොටසක් භාවිතා කරලා ඒ මුදල් හරහා විවිධ රටවල ඔවුන්ගේ සාමාන්‍ය ජන බලය තියෙන එංගලන්තය කැනඩාව වගේ රටවල മന്ത്രിවරුන් ලොබි කරන්න පටන් ගත්තා. ඒ മന്ത്രിවරුන් ලොබි කිරීම හරහා ඒ മന്ത്രിවරුන් ඉන්න දේශපාලන පක්ෂ ලොබි කරන්න පටන් ගත්තා. ඒ දේශපාලන පක්ෂ හරහා අන්තිමට එක්සත් ජාතීන්ගේ සංවිධානය යුරෝපීය සංවිධාන වගේ බලගතු සංවිධාන පවා ලොබි කරලා ලංකාවට විරුද්ධව පෙළගස්සන්නට දෙමළ ඩයස්පෝරාවට හැකි වුණා. මොකද උන්ට අවශ්‍ය කරන ශක්තිය තිබිච්ච නිසා. ඒක තමයි පළවෙනි කණ්ඩායම. දෙවෙනි කණ්ඩායම තමයි යුද්ධය නිසා යැපුණු යුද්ධය ආදායම් මාර්ගයක් කරගෙන හිටපු යුද්ධයේ ජීවිකාවක් කරගෙන හිටපු රාජ්‍ය නොවන සංවිධාන හා අනිකුත් කල්ලි. මේ කල්ලි වලට ලංකාවේ යුද්ධය අවසන් වෙච්ච දේ දරා ගන්නට බෑ. මොකද වගේ ආදායම් මාර්ගය නැති වෙලා කියන්නේ. ඕනුත් ඉතා ප්‍රබලයි. ලෝකේ පුරාම පැතිරලා තියෙන ඉතා ප්‍රබල සංවිධාන. ඒ නිසා ඔවුන්ට අවශ්‍ය වුණා මේ යුද්ධය පරාජය කරපු රජයට පාඩමක් ඉගෙනීම මෙන්න නැවතත් වියවුල කොහොම හරි ඇති කරගන්න මේ රටේ. ඒ නිසා ඔවුනොත් මේ කාර්යයට සත්කාර වුණා. ඊළඟට බටහිර රටවල්. ද බටහිර රටවල් වල තිබිච්ච මූලිකම ප්‍රශ්නය තමයි ද බටහිර රටවල අර ලොබි කිරීම හරහා බලපෑමක් වුණා. ඊට අමතරව ඔවුන්ට තිබුණා ප්‍රශ්න ලංකාවටත් වඩා චීනය සමග. ද පසුගිය රජය චීනයත් සමග විශේෂ සුවිශේෂී ආර්ථික සම්බන්ධතාවන් ගොඩනගා ගන්නකොට විශේෂයෙන්ම චීනය අර සේදමාවත නව සේදමාවතේ කොටසක් වශයෙන් හම්බන්තොට වරාය හඳුනා ගනිමින් චීනයත් සමග ගොඩනගෙන ආර්ථික න්‍යාය පත්‍රයට බටහිර රටවල් කැමතුනේ නැහැ. ඔවුන්ට අවශ්‍යව තිබුණේ මේ කලාපය විශේෂයෙන්ම ලංකාවගේ රටවල් චීනයට සම්බන්ධ නොවි අස්ථාවරව පවත්වා ගන්නට. ඒ සඳහා ඔවුන්ට අවශ්‍යයි ඔවුන් කියන ආකාරයට වැඩ කරන ඔවුන් කියන දේ අවුන්කම් දෙන රජයක් බලය තබා ගන්නට. ඒතර අනිවාර්යයෙන්ම අර මෙතුමත් පැහැදිලි කරා වගේ පසුගිය රජයේ ජනාධිපතිතුමා සමය රජය ඒ කාටවත් ඕන විදිහට වැඩ කරන්නට සූදානම් රජයක් නොවේ. ඒ බව ඉතාමත්ම පැහැදිලිව අර මෙතුමා අර කුෂ්ණසා මිලිබ්‍රෑන් ආපු වෙලාවේ පසුගිය රජයේ ජනාධිපතිතුමා හැසිරිච්ච විදියෙන් පැහැදිලි කරලා දුන්නා. අපි මේ බටහිරට අවශ්‍ය ඒ වගේ නායකයෙක් නෙවෙයි ලංකාවේ. බටහිරට අවශ්‍ය අර ඊයේ පෙරේද වුණා වගේ අතුරුදහන් මේ පනත අස්සන් නොකර හිටපු අපේ ලොක්කෝ බෙන්න මැසෙන වෙilla පොළොව ඇඩි හපලා සද්දයක් කරපු ගමන් ඒක අස්සම් කරා වගේ ඒගොල්ලන්ට බයේ කියන විදිහට නටන නායකයෝ තමයි අවශ්‍ය. ඒ නිසා ඔවුන්ටත් අවශ්‍ය වුණා මේ රටේ වෙනසක් කරන්නට. ඊළඟ හතරවෙනි බලවේගය තමයි ඉන්දියාව. දැන් ඉන්දියාව සහ ලංකාව අතර තියෙන සම්බන්ධය බැලුවාම මේක අවුරුදු 2500ක පරණ ඉතිහාසයේ දික් වෙන ප්‍රශ්නයක් නේ. මේක අද ඒ ප්‍රශ්නයක් නෙවෙයි. ලංකාවේ බෙදුම් වාදයේ මත ලංකාවේ කොටසක් පුළුවන් නම් මුළු ලංකාවම ඉන්දියානු ආධිපත්‍යයට ගැනීම
ඒ න්‍යාය පත්‍රය මේ ප්‍රභාකරන්ගේ න්‍යාය පත්‍රයක් නෙවෙයි. මේක ඉතිහාසයේ පුරාම සිද්ධ වෙච්ච දෙයක්. චෝල ආක්‍රමණය හැමදාම අපේ රටේ තිබුණා. රටවරු අපේ රටේ රජවරු කීප දෙනෙකුට විතරයි මේ චෝල ආක්‍රමණයෙන් මිදිලා රට එක්සේසත් කරන්න පුළුවන් වුණේ. නැත්නම් හැමදාම අනෙක් රජවරු රාජාවලිය පුරාම ඉන්දියාවන ආක්‍රමණය ලංකාවට තිබුණා. නිසා ප්‍රභාකරන් අවසන් කරා කියලා ප්‍රභාකරන් මරා දැම්මා කියලා LTTE ඉවත් කරා කියලා ඉන්දියානු ආක්‍රමණය නතර වෙන්නේ නැහැ. ඒක එදා නතර වුණෙත් නැහැ, අද නතර වෙන්නෙත් නැහැ, හිත නතර වෙන්නෙත් නැහැ. ඉතිහාසයේ ලංකාවයි ඉන්දියාව අතර යම්කිසි විශ්වාසයක් තිබුණා නම් තිබුණේ මේ දෙරටේ නායකයන් අතර සම්බන්ධයක් තිබිච්ච වෙලාවල පමණයි. උදාහරණයක් වශයෙන් දේවානම්පියතිස්ස රජුරුවේ ධර්මාශෝක රජතුමා අතර සමීප සම්බන්ධතාවක් තිබිච්ච වෙලාවේ තමයි බුදුදහම එහෙම වෙලා මේ රටවල් දෙක අතර සම්බන්ධතාවක් ගොඩනැගුණේ. ඉතිහාසයේ ඒ වගේ උදාහරණ කීපයක් තියෙනවා. මෑත කාලේ ඉතිහාසයේ ගත්තොත් සිරිමාව බණ්ඩාරනායක මහත්මිය සහ ඉන්දිරා ගාන්ධී අගමැතිතුමිය අතර එවැනි සම්බන්ධතාවක් තිබුණා. ඒ සම්බන්ධතාව නිසා තමයි කච්චතියු දූපතේ අවුල ඇති වෙච්ච වෙලාවේ ඒක ලංකාවට වාසිදායක විදියට අවසන් කරගන්නට අපිට පුළුවන් වුණේ. ඒ විශ්වාසනීයත්වය මත රාජ්‍ය නායකයන් අතර තිබිච්ච. නමුත් ඉන්දිරා ගාන්ධී මැතිනියම අගමැති වෙලා ඉද්දී ලංකාවේ සිරිමාව බණ්ඩාරනායක වෙනුවට ජේ.ආර්. ජයවර්ධන ආවම ඒ තත්ත්වය වෙනස් වුණා. රජීව් ගාන්ධී ආවම තත්ත්වය තවත් දරුණු වුණා. දරුණු වෙලා ඉන්දු ලංකා ගිවිසුම වගේ දේවල් ආවා. ඒ වගේ මෑත කාලේ රාජපක්ෂ මැතිතුමාගේ පළවන රාජ්‍ය සමය හා ඉන්දියාවේ එවකට පැවති කොංග්‍රස් රජය අතරත් ඔය වගේ යම් හොඳ අන්‍යෝන්‍ය අවබෝධයක් තිබුණා. ඒ කාලේ සමහරට ඔබතුමාලා දැකලා ඇති, අහලා ඇති, කියවලා ඇති. මේ ළඟදී පොතක් නිකුත් කරා ඒ කාලේ හිටපු විදේශ ලේකම්වරයා ශිවශංකර මෙනන් කියන මැතිතුමා choices කියන නමින් ඒ ඉන්දියාවේ විදේශ ප්‍රතිපත්තිය ගැන. ඒ පොතේ එතුමා ඉතාමත්ම ලස්සනට එක පරිච්ඡේදයක්ම ලියලා තියෙනවා යුද්ධ කාලේ ලංකාව සහ ඉන්දියාව අතර පැවති රාජ්‍යතාන්ත්‍රික සම්බන්ධතාව ගැන. එතුමා කියනවා ඒ කාලේ ලංකාවෙන් සහ ඉන්දියාවෙන් 3 දෙනා බැගින් ප්‍රධානීන් පත් කළා තිබුණා මේ රාජ්‍යතාන්ත්‍රික සම්බන්ධතාව පවත්වාගෙන යන්නට. ලංකාවෙන් පත් කළා තිබුණේ බැසිල් රාජපක්ෂ ආර්ථික සංවර්ධන ඇමති, ගෝඨාභය රාජපක්ෂ ආරක්ෂක ලේකම් සහ ලලිත් වීරතුංග ජනාධිපති ලේකම්. ප්‍රබල 3 දෙනෙක් රටේ දේශපාලනඥයෝ සහ නිලධාරීන් 3 දෙනෙක්. ඉන්දියාව පැත්තෙන් හිටියේ ඒ වකට සිටි ඉන්දියානු ආරක්ෂක උපදේශක නාරයන් මහත්මයා, එතකොට ආරක්ෂක ලේකම් විජේසිංහ මහත්මයා සහ විදේශ ලේකම් ශිවසංක මෙනන්. ඒතර මේකට වෙන්නේ ට්‍රොයිකා කියලා. ට්‍රොයිකා අරේන්ජ්මන්ට් එක. දෙපැත්තෙම 3 දෙනා මේගොල්ලෝ සම්බන්ධ වෙලා ඒක විදේශපති ඉන්දියාවේ මුඛර්ජී මහත්මයාත් සම්බන්ධ වෙලා ගියා. ලංකාව පැත්තෙන් ජනාධිපතිතුමත් එක්කත් ඍජුව සම්බන්ධ වෙලා මේ ට්‍රොයිකා අරේන්ජ්මන්ට් එක හරහා මේ රටවල් දෙක අතර හොඳ සම්බන්ධතාවක් පැවති නිසා තමයි ශිවශංකර මෙනන් කියන විදියට යුද්ධයේ අවසාන අග්දියරේදී ඉන්දියාවෙන් අපිට අනිසි බලපෑමක් ආවේ නැත්තේ. දැන් එංගලන්තයයි ප්‍රංශය ඇවිල්ලා අපිට ඇඟිලි ගහන්න ගියාට ඉන්දියාව එහෙම කරේ නෑනේ. ඒ වගේ හොඳ රාජ්‍යතාන්ත්‍රික සම්බන්ධතාවක් තිබුණා. නමුත් අවාසනාවකට වගේ මහින්ද රාජපක්ෂ මහත්මයාගේ දෙවන රාජ්‍ය සමය ආවම ඒ සම්බන්ධතාවය ඒ ආකාරයටම පැවතුනේ නෑ මොනම හේතුවක් නිසා හෝ වේවා. අපි දන්නවා දෙවන රාජ්‍ය සමය ආවම අපේ ලංකාවේ විදේශ අමාත්‍යාංශයේ වෙනසක් සිදු වුණා. අර ඒ කාලේ හිටපු කතරගම මහත්මියලා සහ ඒ පිරිස නෙවෙයි හිටියේ වෙන පිරිසක් විදේශ අමාත්‍යාංශය පාලනය කරේ. ඒ කාලේ මේ සම්බන්ධතාව අර විදිහට උපක්‍රමශීලී විදිහට කරගෙන ගියේ නැති නිසා කොංග්‍රස් රජය ඉවත් වෙලා නරේන්ද්‍ර මෝදිගේ රජය ආවහම අපිට ඒ සම්බන්ධතාව සම්පූර්ණයෙන්ම කඩා වැටුණා. අලුත් රජයක් ආව ඉන්දියාවේ. අපි ලෑස්ති වෙලා හිටියේ නෑ මේ සම්බන්ධතාව හරියට කළමනාකරණය කරගෙන ගන්න. ඉන්දියාව අර පරණ විදියටම ලංකාව ගැන සැක කරන්න පටන් ගත්තා. ඒ අනුව ලංකාවේ පවතින රජය වෙනස් කිරීමේ කුමන්ත්‍රණයට ඉන්දියාවත් ඍජුවම සම්බන්ධ වුණා. මෙන්න මේ කණ්ඩායම් හතර විසින් තාමත්ම සැලසුම් සාගතව ගෙන ආ වැඩපිළිවෙලක ප්‍රතිඵලයක් වශයෙන් තමයි 2015 ඔය කියන වෙනස ඇති වුණේ. හැබැයි ඒ වෙනස කරා කියලා මේ කුමන්ත්‍රණය එතනින් අවසන් වෙන්නේ නැහැ. ඒ කුමන්ත්‍රණයේ එක කොටසක් පමණයි. ඒ කුමන්ත්‍රණය අවසන් වෙන්නට නම් ඒ වැඩපිළිවෙල අවසන් විය යුතුයි. ඒ වැඩපිළිවෙල අවසන් වීම සඳහා තව ප්‍රධාන වශයෙන්ම ඉටු විය යුතු කාරණා දෙකක් තිබෙනවා. පළවෙනි කාරණේ තමයි ව්‍යවස්ථා සංශෝධනය කරා මේ රට අනාගතයේ යම් කිසි දිනක අනිවාර්යයෙන්ම දෙකඩ වෙන තත්වයකට අවශ්‍ය කරන මූලික අඩිතාලම සකස් කිරීම. මේ දෙකඩ කිරීම නෙවෙයි. දෙකඩ වීමට අවශ්‍ය කරන මූලික අඩිතාලම සකස් කර දීම. ඒක තමයි පළවෙනි පියවර.
දෙවන පියවර තමයි අර කියන බලවේග වලට ඉස්සන නැමු. ඒ කියන බලවේග කියන දේ අහන්න නැතුව යුද්ධය අවසන් කර පසුගිය රජයේ රාජ්‍ය නායකයා සිට දේශපාලන නායකත්වයේ සඳහා ඒ යුද්ධයේ නායකත්ව දුන්නු රණවිරුවන්ගේ නායකයන්ට දඬුවම් දීම. ඒක තමයි දෙවැනි කොටස මේ කුමන්ත්‍රණය. ඒ නිසා පහුගිය අවුරුදු දෙකමාර තුල ඔබ දකින රාජතාන්ත්‍රික ක්‍රියාවලිය ලංකාවේ ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මේ ප්‍රධාන අරමුණු දෙක හරහායි. මේ රටේ ආර්ථිකය දුවන්නට හරි මේ රටේ කළමනා කරන්නට හරි මේ ආණ්ඩුවට වෙලාවක් නැහැ. මොකද ඒ ආණ්ඩුවට කොන්ත්‍රාත්තුවක් දීලා තියෙනවා. ඒ රජේ බලයට ගේන්නට උදව් කරපු අය විසින්. ඒ කොන්ත්‍රාත්තුව ඉටු කළ යුතුයි. ඒ කොන්ත්‍රාත්තුවේ තියෙන ප්‍රධාන කරුණු දෙක තමයි ව්‍යවස්ථාව කියන එකයි අර රණවිරුවන්ට සහ දේශපාලන අධිකාරියට දඬුවම් දෙන්න අවශ්‍ය කරන පනත් කෙටුම්පත් පාර්ලිමේන්තුවට වහවහ හඳුන්වා දෙන එක. ඒකේ පළවෙනි පියවර වශයෙන් තමයි 2015 මාර්තු මාසෙ වෙන විට අපේ අලුත් විදේශ ඇමතිතුමා ජිනීවා වලට ගිහිල්ලා අර ශ්‍රී ලංකා රජයට විරුද්ධව ශ්‍රී ලංකා රණවිරුවන්ට විරුද්ධව දෙතුන් වාරයක්ම ඉදිරිපත් වෙලා තිබිච්ච යෝජනාවලියට සමානුග්‍රහකත්වයේ දක්වලා ඒකට එකඟ වීම. ඊට කලින් ඒ යෝජනාව ගෙනාවු හැම වෙලාවෙම අපේ රැකවරණයේ හිටියා වෙනත් රටවල්. රුසියාවේ හිටියා, චීනයේ හිටියා, තවත් රටවල් බොහෝමයක් හිටියා. ඒ නිසා මේක ඒකච්ඡන්දයෙන් සම්මත කරගන්න පුළුවන් තත්ත්වයක් තිබුණේ නැහැ. නමුත් මේ රජයේ පත්වෙච්ච ගමන් මොකද ඒගොල්ලෝ කළේ? මොකද ඒගොල්ලෝ ඒක තමයි තිබිච්ච ඕඩර්ස්. ඒ අනුව ගිහිල්ලා ඒගොල්ලෝ මේකට සමානුග්‍රහකත්වය දුන්නා. සමානුග්‍රහකත්වය දුන්නාම ජිනීවා යෝජනාවට ඇමරිකාවේ ප්‍රධානත්වයෙන් ගෙන රුසියාවට විරුද්ධ වෙන්න බෑ. චීනයට විරුද්ධ වෙන්න බෑ. වෙන කිසිම රටකට විරුද්ධ වෙන්න බෑ. මොකද අර මෙතුමා හොඳ උදාහරණයක් මමත් වෙන විදියට කියන්න. ඔබතුමාගේ ගෙදරට හොරෙක් පයින් හදනකොට අල්ලපු ගෙදර මිනිස්සු ඇවිල්ලා උදව් කරලා බේර ගන්නවා. දැන් ඔබතුමාගේ ගෙදරට හොරා පයින් හදනකොට ඔබතුමා ගිහලා දොර ඇරලා කියනවා එන්න මේ අපි බෙදාගෙන කමු කියලා. උතුරේ අල්ලපු ගෙදර මිනිහට ඇවිල්ලා බේර ගන්න බෑ. ඒ වගේ තත්ත්වයක් තමයි ඇති වුනේ. ඒකයි මේක ඒකච්ඡන්දේ සම්මත වුනේ. ඒතර මේ ජිනීවා යෝජනාවේ ඉදිරිපත් වෙන වැඩපිළිවෙලේ තියෙනවා අප විසින් සම්මත කළ යුතු පනත් කීපයක් තියෙනවා. ඒ පනත් වලින් පළවෙනි මේක තමයි ඒ පනත් වලට එන්න කලින් තවත් කළ යුතු වැදගත් දෙයක් තමයි බලහත්කාරයෙන් අතුරුදහන් කිරීම පිළිබඳ තියෙන අන්තර්ජාතික ප්‍රශ්නප්තියට ශ්‍රී ලංකා රජයේ එකඟ වීම අත්සන් කිරීම එකඟ වීම හා එය නීතිගත කිරීම. ඒ හරහා තමයි අර කිව්ව විදිහට රණවිරුවන්ට දඩුවම් කිරීමේ වැඩපිළිවෙල සකස් වන්නේ. ඒතර පළවෙනි පියවර වශයෙන් උනේ ජිනීවා ගිවිසුම අත්සන් කරා සමගම ලංකාවේ විදේශ ඇමතිවරයා මේ ප්‍රශ්න අපිට අත්සන් කරා. අත්සන් කරලා මාස 4ක් වෙනි සුළු කාලයක් තුළ ඒක රැටිෆයි කරා. එකගත්ව පළ කරා. දැන් මම මේ ගැන ඔබතුමාලට යමක් කියන්නට ඕනේ. මේ අතුරුදහන් බලහත්කාරයෙන් අතුරුදහන් කරලාද පුද්ගලයන් පිළිබඳ අන්තර්ජාතික ප්‍රශ්නාප්තියට මේක එක්සත් ජාතික සංවිධානයේ ප්‍රශ්නාප්තිය ඇමරිකාව අත්සන් කරලා නැහැ. මහා බ්‍රිතාන්‍යය අත්සන් කරලා නැහැ. තවත් බොහෝ බලගතු රටවල් අත්සන් කරලා නැහැ. ඒ අත්සන් කරලා නැත්තේ ඔවුන් දන්නවා මේ ප්‍රශ්නාප්තිය හරහා ඔවුන්ගේ රටවල රණවිරුවන්ට ලොකු අනතුරක් තියෙනවා කියලා. ඒ නිසා ඔවුන් අත්සන් කරලා නැහැ. හැබැයි රටවල් 96ක් අත්සන් කරලා තියෙනවා. මේ රටවල් 96කට කාලයක් ගියා. මුලින් විශේෂම යුරෝපයේ බොහෝ රටවල් නෙදර්ලන්තය, ජර්මනිය, ප්‍රංශය, එංගලන්තය, ඕස්ට්‍රේලියාව වගේ බොහෝ රටවල් මේකට විරුද්ධ වුණා. විරුද්ධ වෙලා එංගලන්තය අත්සන් කරන්නේ අනික් රටවල් කීපයක් පසු කාලයක අත්සන් කරා. නමුත් අත්සන් කරත් ඔවුන් බොහෝ දෙනෙක් මේක රැටිෆයි කරේ නැහැ. දැන් මේක වළංගුතාව එන්නේ අත්සන් කරපමණ නෙවෙයි. කාටද අත්සන් කරලා එන්න පුළුවන්. නමුත් මේක රජය පිළිගන්න ඕනේ. මේක ඉංග්‍රීසි කියන්නේ රැටිෆයි කරන්න ඕනේ කියලා. මේ ප්‍රශ්නාප්තිය රටවල් 96ක් අත්සන් කරලා තියෙනවා ලෝකේ. රැටිෆයි කරලා තියෙන්නේ 42ක් රැටිෆයි කරලා නැහැ. 96න් 42ක් අනුමත කරලා නැහැ. ඒ නිසා මේක බලංගු නැහැ අත්සන් කරාට. ඒතර අපිට අසල්ලස ඉන්දියාව ඉන්නේත් මේ අත්සන් කරත් අනුමත නොකරපු කොටස. ඒතර මහා බ්‍රිතාන්‍ය, ඇමරිකාව, ඉන්දියාව මේ කිසිම රටක් මේ ප්‍රශ්නාප්තිය අදවනතුරු ඒ රටවල පිළි අරගෙන නැහැ. ලංකාව දුවලා ගිහලා අත්සන් කරා මාස 4ක් ඇතුළත රැටිෆයි කරා. රැටිෆයි කරාට පස්සේ ඊළඟ පියවර තමයි මේක නීතිගත කරන එක. ඒතර නීතිගත කරන්නට 52ක් අපි දන්නා විදිහට පියවරෙන් පියවර එන්න තිබුණා. පළවෙනි පියවර තමයි ඔබතුමලා දන්නවා ගිය අවුරුද්දේ කිසිම කෙනෙක් නොදැන කිසිම කෙනෙකුට තේරෙන්නේ නැතුව හදිසියේ ගෙනල්ලා පාර්ලිමේන්තුවට ගිහලා සම්මත කරපු අතුරුදහන් වූවන් පිළිබඳ කාර්යාලයේ පනත. ඒ පනත ඔබතුමාලා දන්නවා සියලු දෙනා දන්නවා ශ්‍රේෂ්ඨාධිකරණවත් යන්න අපිට ඒකාබද්ධ විපක්ෂයවත් දැනන් හිටියේ නැහැ. පරක් වුණා මේ පනත සම්මත වුණා පාර්ලිමේන්තුවේ. මේ පනතේ මොකද කරන්නේ? මේ පනතේ සරලව කියනවා නම් බලය දෙනවා ඒ කාර්යාලයට
ලංකාවේ ඕනෑම තැනකට හමුදා කඳවුරකට වුණත් කිසිම අවසරයකින් තොරව මේ කාර්යාලයේ නිලධාරීන්ට ගිහිල්ලා ඔවුන්ට අවශ්‍ය කරන තොරතුරු රැස් කරන්න බලය දෙනවා. කිසි අධිකරණ නියෝග අවශ්‍ය නැහැ ඒකට. තොරතුරු රැස් කරන්න බලය දෙනවා. ඊට අමතරව තව දරුණු දේවල් ගොඩක් තියෙනවා. මම ඒව ගැන විස්තර කතා කරන්න යන්නේ නැහැ වෙලා නිසා මම මේක සම්බන්ධ කරන්න ඕන මට ඊළඟට එන පනතට. ඒ පනත දැන් සම්මත කරලා ඉවරයි. පළවෙනි පියවර කෙරලා ඉවරයි. කවුරුත් ඒකේ භයානකම තේරුම් ගත්තෙත් නැහැ. ඒකට විරුද්ධ වෙන්න නැගිට්ටෙත් නැහැ. දැන් එනවා දෙවෙනි පනත. දැන් මේ මාසේ ජූලි මාසේ 5 වෙනිදා එන තිබුණා බලහත්කාරයෙන් අතුරුදහන් කිරීම පිළිබඳ අන්තර්ජාතික ප්‍රශ්නාප්තිය පිළිබඳ පනතක්. දැන් මේ පනත එන්න තිබුණේ ජූලි මාසේ 5 වෙනිදා. නමුත් අපේ රටේ සංඝයා වහන්සේලා කීප දෙනෙක් විශේෂයෙන්ම ගිහිල්ලා ජනාධිපතිතුමාට දැඩිව පෞද්ගලිකව කතා කරලා අපිට ආරංචි විදියට ඉල්ලලා තියෙනවා මේ පනත ගේන දෙන්න එපා මේක කල් දාන්න කියලා. අපිට ආරංචි විදියට මම දන්නේ අපිට ආරංචි විදියට මේ පනත කල් යන්නට හේතුව ඒකයි. හැබැයි සභානායකතුමා පාර්ලිමේන්තුවට කිව්වා මේ පනත කල් දැම්මා පමණයි මේ පනත අනිවාර්යයෙන්ම ඉදිරියේදී අපි ගේනවා කියලා. මෙන්න මේ පනත ගෙනාවට පස්සේ තමයි අර මිනි පෙට්ටියට අන්තිම යන්නේ වදින්නේ. මං කියන්නම් ඇයි කියලා. මෙන්න මේ පනත සම්මත කරා කියලා කියන්නේ අර අන්තර්ජාතික ප්‍රඥාප්තිය ලංකාව තුල අනුමත කරා පමණක් නෙවෙයි ලංකාව තුල නීතිගත වෙනවා. ඒ නීතිගත වුණාට පස්සේ වෙන්නේ ලංකාවේ අපි තුම අතුරුදහන් කිරීමක් හෝ මොකක් හෝ ගැන විදේශ රටක කවුරු හරි කෙනෙක් නඩුවක් දැම්මොත් ලංකාවේ රණවිරුවෙකුට විරුද්ධව විදේශ රටක ඒ රණවිරුවාව ඒ රටේ නඩුව ඇසීම සඳහා බාර දෙන්නට ශ්‍රී ලංකා රජයට වගකීමක් තියෙනවා. ඒ රණවිරුවාව ඒ රටේ නඩුව ඇසීම සඳහා බාර දෙන්නට ශ්‍රී ලංකා රජයට වගකීමක් තියෙනවා. දැන් එහෙම සාමාන්‍යයෙන් බාර දෙන්න බැරි අනපනත් කීපය ලංකාවේ තියෙන 77 විවස්ථාවෙන් ගෙනාවු. නීති විශාරදයෝ කියන විදියට. ඒ 77 විවස්ථාවේ පිටුවල් කිරීමට එරෙහිව යම් යම් සීමාවල් දාලා තිබුණා. දැන් මේ සීමාවල් පවා මේ පනතෙන් ඉවත් කරනවා. ඉවත් කරුවා කියලා කියන්නේ අපි මම නම කියන්නේ අපි ඔබ ආදරය කරන යම් කිසි රණවිරුවෙක් යම් කිසි නායකයෙකුට විරුද්ධව අපි හිතමු ප්‍රංශයේ හරි ජර්මනි හරි කවුරු රටක නම නොදත් පුද්ගලෙක් විසින් ඒවා හෙලි කරන්නේ නැහැ. නොදත් පුද්ගලෙක් විසින් චෝදනාවක් ඉදිරිපත් කළොත් එතුමා මේ පුද්ගලයා මෙන්න මේ අපරාධය කරලා තියෙනවා මෙන්න මේ වරද කරලා තියෙනවා මේ පුද්ගලයා අතුරුදහන් කරලා තියෙනවා කියලා ඒ ආණ්ඩුවට පුළුවන් ඒ පුද්ගලයාව පිටුවහල් කරලා ඒ රටට එවන්න කියලා ඉල්ලන්න. ඒක ප්‍රතික්ෂේප කරන්න ලංකා රජයට තවදුරටත් බෑ. ඔබතුමාට තේරෙනවද මොන තරම් භයානක තත්ත්වයකද මේ ඉන්නේ කියලා? ඇයි මේක කරන්නේ? මේක කරපු ගම මේ පනත හරහා පුළුවන් දේශපාලන වශයෙන් තමුන්ට තර්ජනයක් වෙන අපේ අනාගත නායකයන් වෙන්නට ඉඩ තියෙන සියලු දෙනා යුද්ධයට සම්බන්ධ මේ පනත හරහා තරඟ පිටියෙන් ඉවත් කරගන්නට පුළුවන්. තරඟ පිටියෙන් ඉවත් කරගන්නට පුළුවන්. නඩු ටිකක් දාන්න විතරයි තියෙන්නේ වෙන රටවල. ඒ විතරක් නෙවෙයි වෙන රටක සංචාරයක් කරන වෙලාවක ඒ රජයට පුළුවන් ඒ රටවලට පුළුවන් අත්අඩංගුවට ගන්න. යම් කිසි කෙනෙක් අපේ රණවිරුවෙක් නායකයෙක් යනවන පිටරටක ওই පනතට ප්‍රශ්නපිට අස්සක් කරලා තියෙන අත්අඩංගුවට කරපුවා ඒ රටේ අත්අඩංගුවට අරන් ඒ රටේ නඩු අහන්න පුළුවන්. ආපහු ලංකාවට එවන්න අවශ්‍ය නැහැ. අන්තර්ජාතික යුදාධිකරණයට ඒ රටට පුළුවන් බාර දෙන්න. මේ වගේ ලංකා ඉතිහාසයේ පාවාදීම් වලින් පිරුණු මේ ලංකා ඉතිහාසයේ පාවාදීමේ අග්‍රඵලය තමයි මේ පනත සම්මත කිරීම. සම්මත කළොත් ඒ නිසා අපේ රටේ සියලු දෙනාම මේ ගැන දැනුවත් වීම ඉතාමත් වැදගත්. දැනුවත් වී පාර්ලිමේන්තුව තුළ මේ පනත ගෙනාවොත් ඒකට අත උස්සන උන්ට ආපහු ගෙදර එන්න එපා ගමට එන්න එපා කියන පණිවිඩය දෙන තරමට මේ රටේ ජනතාව දැනුවත් කිරීම ඉතාමත් වැදගත්. දැන් මේ සම්බන්ධයෙන් ඔබතුමාලා දකින්නට පහුගිය දවස්වල කියනවා මේක අනාගතේ විතරයි බලපාන්නේ කියලා සමහර දේශපාලනඥයෝ ටීවී එකේ කියනවා ඔබතුමාලා දකින්න ඇති. මේක බුද්ධියෙන් විමසන්න ඇත්ත කියපු ආණ්ඩුවක් කිව්වනම් අපිට විශ්වාස කරන්න පුළුවන්. උදේ ඉඳන් රැ වෙනකන් අපිට බොරු කියන කට්ටිය මේක කිව්වම ඔබතුමාලා විශ්වාස කරනවද? මෙච්චර මේ හදිස්සියේ කඩිමුඩියේ පනතෙන් මේ පියවරෙන් පියවර එන්නේ අනාගතයට වැඩ කරන්නද? අනාගතයේ සින වැරදි සඳහා දඩුවම් දෙන්නද? එහෙමනම් මොකටද පහුගිය දවස්වල අර 88 89 කාලේ අතුරුදහන් වෙච්ච අයගේ දෙමෝපියෝ ටික දෙනෙක් අහිංසක මිනිසුන්ට රවට්ටගෙන ඇවිල්ලා මාධ්‍ය සාකච්ඡා තියලා කිව්වේ මේ පනතෙන් ඒගොල්ලන්ට යහපතක් වෙනවා කියලා. එහෙනම් අතීතයට බලපන්න ඒක වෙන්න බෑනේ. අනාගතේ විතර නම් බලපාන්නේ. ඒතකොට කන්න ඕනම කබර ගියත් අල්ල ගියා. නේ? මේක සාධාරණීකරණය කරන්න ඕන නම් 88 89ට බලපානවා. මේකෙන් අනතුරක් වෙන්නේ නැහැ කියලාකම අපෝය මේක අනාගතේ විතරයි කියලා කියනවා. ඒ කතාව වලට මම හිතන්නේ බුද්ධියක් තියෙන ශ්‍රී ලාංකිකයෝ තවදුරටත් රැවටෙන්න අවශ්‍ය නැහැ. මේ පනත සම්මත වුණොත් අනාගතේ තමයි නඩු වැටෙන්නේ. මේ පනත අද සම්මත වුණොත් නඩු වැටේ එන සුමානේ අනාගතේ.
හැබැයි නඩුවෙන් පරීක්ෂණයක් වෙන්නේ අතීතයේ සිද්ධ වෙච්ච දේවල්ට. මේ සමස්ත ක්‍රියාවලිය කෙරුණේ 2009 අපි අවසන් කරපු යුද්ධය කරපු රණවිරුවන්ට දඩුවම් දෙන්න මිස වෙන කිසිම දෙයකට නෙවෙයි කියන එක අපි අනිවාර්යයෙන්ම දැනගෙන සිටිය යුතුයි. ඉතින් මෙන්න මේක තමයි අද සිද්ධ වෙන ක්‍රියාවලිය. දැන් අද සරලව කියනවනම් මට කියන්න අවශ්‍ය උනේ වර්තමානයේ මේ ඇවිල්ලා තියෙන රජය බලයට ආවේ ඔවුන්ගේ උත්සාහයෙන් නෙවෙයි. ඔවුන් බලයට ගේන්නට අර මාකී බලවේග සියල්ල හවුල් වුණා. ඒතර ඒ බලවේග වලට වන්දි ගෙවන්න තියෙනවා. ඒ බලවේග වලට දැන් කප්පම් ගෙවන්න ඕනේ කරපු උදව්වට. එනිසා මේ බලවේග වලින් ඉල්ලන කටයුත්ත පොරොන්දු වෙච්ච කොන්දේසි ඉටු කරන්න ඕනේ. ඒ නිසා තමයි විවස්ථාව ගේන්න තියෙන්නේ. ඒ නිසා තමයි මේ පනත් ගේන්න තියෙන්නේ. ඒව කර කර ඉන්නවා මිස මේ රට දුවන්න වෙලාවක් නැහැ.